සාදර පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම ටෙක් බයි කසුන් YouTube channel එකේ. අද අපි පටන් ගන්නවා WordPress වල පළවෙනි ටියුටෝරියල් එක. එහෙනම් කියන්නේ අපි WordPress website එකක් develop කරන්න නැත්නම් domain name ගන්න, host එක ගන්න, ඊට site එකේ development ඊට අමතරව site එකේ SEO කරගන්න, WordPress site එකෙන් කොහොමද සල්ලි හොයන්නේ කියලා මෙන්න මේ full course එක අද අපි පටන් ගන්නවා මේ වීඩියෝ එකෙන්. ඉතින් අපි ඉස්සෙල්ලම බලමු මොකද්ද මේ WordPress කියන්නේ කියලා. WordPress කියන්නේ එකන free open source content management system එක. CMS එක. ඉතින් content management system එකක් කියන්නේ අතන ඔයාලට පුළුවන් මේකෙදී drag and drop කරන්න, file add කරන්න, නැත්නම් post add කරන්න, අන්න ඒ විදිහට content ඔයාලට manage කරන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ site WordPress වලදී මේක හැදෙන්නේ. ඉතින් මේක ඇත්තටම කියනවා එක විදිහක framework එකක්. කියන්නේ අපි එක software එකක් ඇතුළේ ඉඳගෙන manage කරනවා. එකන අපේ පෝස්ට් එහෙම නැත්නම් pages ඒ වගේ plugins ඒ ඔක්කොමත් එක්ක අපි වෙබ්සයිට් එකක් මැනේජ් කරනවා. ඇත්තටම මේ වගේ තව ගොඩක් site තියෙනවා. ලංකාවේ බොහෝ දුරට යොස් වෙනවා Wix, ඊට අමතරව blogger, ඊට අමතරව WordPress තමයි. මෙන්න මේ තුන තමයි main එක ලංකාවේ යොස් වෙන. blogger තමයි ඉස්සෙල්ලාම ආයේ. අද blogger වල යම් limitation එකක් තියෙනවා. يعني කියන්න පුළුවන් උපරිම සීමාවක් තියෙනවා. WordPress වල තියෙන wordpress.com වලදී වෙනම ලිමිට් එකක් තියෙනවා. ඊට අමතරව අපි wordpress.org යනවා නම් අපේම host එක අපේම domain එක wordpress.org setup කරගන්න පුළුවන්. මම ඒක ගැන කියලා දෙන්නම්. ඉතින් අපි ඉස්සර බලමු මොකද්ද මේ wordpress.com එහෙම නැත්නම් wordpress.org කියන මෙන්න මේ දෙකේ වෙනස මොකද්ද කියලා. ඉතින් wordpress.com මම කිව්වාගේ wordpress.com වගේ wordpress.org අතර තියෙන වෙනස බේසික්ම වෙනස තමයි hosting. මොකද wordpress.com එකේදී අපිට hosting provide කරනවා. ඒ වගේම ඉක්මනටම වෙබ්සයිට් එකක් අපිට start කරන්න පුළුවන්. ඉතින් මම පොඩි ක්ලික් ගන්න කියන්නේ මෙතන බලනවාට start your website කියන එකේදී ඔයාලට තියෙන email එක, username එක, ඒ වගේම password එක දාලා මෙතනින් continue කරලා වෙබ්සයිට් එක start කරන්න. එතකොට ඔයාලට ඒ විදිහට වෙබ්සයිට් එක ස්ටාර්ට් කරගන්න පුළුවන්. හැබැයි මෙතන අපේ wordpress.org එකේදී මේන්ම වෙනස වෙන්නේ මේකෙදී අපිට යාලගේ CMS එක මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හැබැයි hosting අපිට අපේම host එකක් use කරන්න වෙනවා. අපිට අපේ host එකක් purchase කරන්න වෙනවා. මේ දෙකේ වෙනසක් බලනකොට ඇත්තටම මේකේ අපි යම් packages වලට මේකෙදී ඇත්තටම personal blog එකක් ඒ වගේ පොඩි වෙබ්සයිට් එක $4කුත් ඊට අමතරව $45 වෙනකම් packages වලට බලා ගන්න පුළුවන්. පහලින් බලා ගන්න පුළුවන් මේකේ තියෙන limitations මොනවද කියලා. wordpress.org වලදී ඇත්තටම මේක free හම්බෙන්නේ. අපිට කරන්න අවශ්‍ය වෙන්නේ අපිට .com domain එකේ වගේම host එක purchase කරගන්න විතරයි. එතකොට අපිට පුළුවන් අපිට මෙන්න මේ file එක CMS එක අපේ server එකේ set up කරගන්න. අපි ඉස්සෙල්ලම බලමු අපිට හොඳ يعني ලාභම මිලට ලංකාවේදී ලාභම මිලට ඒ වගේම හොඳ වෙබ්සයිට් එකක් host කරන්න තැනක් ඒ වගේම domain name ගන්න තැනක් තියනවාද කියලා. මම මගේ experience එක අනුව මම recommend කරනවා site දෙකක් වගේ. ඒකට ඔයාලට පුළුවන් ඔයාලා කැමති නම් එකකින් ගන්න පුළුවන්. ඒ වගේම මම ඔයාලට coupon code එකක් දෙනවා. ඒකට ඒකේදී ඔයාලට ඩොලර් ගාණක් එහෙම නැත්නම් percentage එකක් ඔයාලට අඩු වෙනවා මේ coupon code එකෙන්. ඉස්සෙල්ලාම මම කන්ට්‍රා කරලා පෙන්නන්නම් කොහොමද දැන් domain වල prices කියලා. මොකද ඔයාලා ගොඩක් දන්නවා GoDaddy එකකින් තමයි ඔයාලා ගන්නේ domain ගොඩක්ම කට්ටිය. මොකද GoDaddy තමයි දැනට advertisement උනත් top ම ඉන්නේ GoDaddy හින්දා. අපි බලමු website එකක් මම නිකන් .com domain එකක් check කරනවා. ඔව් සාමාන්‍ය මේක නලා රෙගුලර් ඩොලර් 18යි 7,007ක් තියෙනවා. ඒ වගේම ඔෆර් කියලා කියන්නේ ඔෆර් එකක් විදිහට ඩොලර් 12යි 7,007කට මේක ඔෆර් කරනවා. බලමු ඩොලර් 7,007ක් කියන්නේ අද තියෙන රේට් එක අනුව රුපියල් 2,251. ඇත්තටම මේක රිනියු ප්‍රයිස් එක වෙනවා ඩොලර් 18ක්. ඒ කියන්නේ රුපියල් 3,361ක් වෙනවා මේ ඩොමේන් එක ඊළඟ අවුරුද්දට රිනියු කරනවා.
මෙන්න මේකට වඩා ලාභ යෝගෙන් හොඳ ප්ලේස් එකක් මම ඔයාලට රෙකමන්ඩ් කරන්නම්. namesilo.com එකෙන් අපිට $8.99කට .com domain එකක් ගන්න පුළුවන්. බලමු අපි $8.99ක් කියන්නේ කීයද කියලා. ඔව් අතන 1600කට වගේ අපිට domain එකක් ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේකෙදී මගේ channel name එක කියන්නේ tech by Kasun කියන channel name එක namesilo වල promo code එක විදිහට use කරනවා නම් $1ක් අඩු වෙනවා. ඒ කියන්නේ $7.99කට මේ domain එක ගන්න පුළුවන්. බලමු. කියන්නේ 1478කට ගන්න පුළුවන් මෙන්න මේ domain එක tech by Kasun කියන promo code එක use කරලා namesilo.com එක. ඉතින් අතරම මේකෙදි renew price එක වෙන්නේ $8.99ක් තමයි. ඒකට ඔයාලට 1600ක් වගේ තමයි ඊළඟ අවුරුද්දේ renew කරන්න වෙන්නේ. මොකද GoDaddy එකේදී සාමාන්‍යයෙන් renew එකක් යනවා නම් 3300ක් වෙනවා. හැබැයි මේකෙදි ඔයාලට පුළුවන් ඊට අඩු ගානකට renew එක ඔයාලට කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් namesilo වලදී domain එකක් ඔයාලට search කරන්න පුළුවන්. search කරලා මම දැන් මෙතන නිකන් randomly domain එකක් search කරනවා. ඉතින් ඒක මම කාට් එකට ඇඩ් කරනවා. ඊට පස්සේ මම checkout වලට යනවා. මෙතනදී ඔයාලට SSL ඒ වගේම අවශ්‍යද කියලා අහනවා. දැනට මේක skip කරනවා. ඔයාලට පුළුවන් මෙතන ඔයාලට use කරන්න tech by Kasun කියන promo code එක. ඉතින් එතකොට ඔයාලට $7.99කට domain එක ගන්න පුළුවන්. ඉතින් අපි domain එක select කරලා පස්සේ දැන් අපිට අවශ්‍ය වෙන්නේ web hosting එක මොකක්ද හොඳට web hosting එක කියලා හොයාගන්න. ඉතින් අපි WordPress කරන්න හින්දා මේ name sheet තමයි මම recommend කරන්නේ. ඉතින් name sheet ළඟ තියෙනවා WordPress hosting. ඉතින් ඔයාලට මෙන්න මේ first month ඔයාලට $0.01ට මේ ඕනම package එකක් පොඩිම ගානකට රුපියල් 185කට වගේ මේ package එකක් ගන්න පුළුවන්. ඉතින් මගේ පහළ link එක තියෙනවා මේ WordPress hosting වලට අදාළ. ඉතින් මේකදී ඔයාලට පුළුවන් මෙන්න මේ offer එක ගන්න. ඔය link එකකින් එන්න. ඉතින් මේකදී $3.8ක් වගේ යනවා මාසෙට. ඇත්තටම 10GB SSD storage එකක් තියෙනවා. visitors 5000කට වැඩිය site එකට monthly bandwidth එක use කරන්න පුළුවන්. ඇත්තටම රුපියල් 700ක් වගේ තමයි වෙන්නේ මේක මාසෙකට. ඉතින් ඔයා මේක කියන්නේ මෙතනදී වැඩි වෙනවා නම් මෙතන තියෙනවා 500GB SSD වගේම ලක්ෂ 2ක් visitors ලා වගේම 100GB SSD එකක් ලක්ෂ 5ක් visitors ලා ඉන්න packages. ඊට අමතරව ඔයාලට මේ packages satis නැත්නම් කියන්නේ මේකට යන ගාන වැඩි කියලා හිතනවා නම් මාව contact කරගන්න පුළුවන් මගේ අපේ group එකේ. ඔතින් මෙන්න මේ tech by Kasun කියන Telegram group එකේ link එක මම පහළ දාලා තියෙනවා. මේකෙන් ඔයාලට පුළුවන් join වෙන්න. මේකෙදි මම ඔයාලට දෙන්නම් ඊට වඩා අඩුවට cPanel hosting. ඒ කියන්නේ දැන් මාසෙට 700ක් නැතුව අවුරුද්දටම ඒ කියන්නේ සාමාන්‍යයෙන් 2500ක වගේ range එක මට පුළුවන් 1GB වගේ cPanel hosting දෙන්න. ඉතින් ඔයාලා කියන්නේ ලොකු ගාණක් ඉන්වෙස්ට් කරන්න අමාරු කට්ටිය ඉන්නවා නම් මට කතා කරන්න. මම ඔයාලට offer එකක් විදිහට එක දෙන්නම් පළවෙනි අවුරුදු දෙකේ වගේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් අර වගේ package එකකට move වෙන්න. අපි කතා කරමු හිටියේ WordPress hosting ගැන. ඉතින් මේකෙදී ඔයාලට පුළුවන් billing ඕනනම් yearly add කරන්න නැත්නම් monthly add කරලා බලන්න පුළුවන් prices වල වෙනස. ඉතින් ඇත්තටම මේකෙදී ඔයාලට කියන්නේ සාමාන්‍ය server එකට වඩා මේ namesheet එකේ WordPress server එක WordPress වලටම optimize කරලා තියෙන හින්දා කියන්නේ හොඳ ස්පීඩ් එකක් ඒ වගේම හොඳ accurate එකක් මේකෙදී ඔයාලට බලා ගන්න පුළුවන් කියන්නේ ලබා ගන්න. ඉතින් මේකෙදී ඔයාලට කැමති නම් ඔයාලට namesheet ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා කැමති web hosting provider කෙනෙක්ගෙන් hosting ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලාම ගන්න ඕනේ web hosting ඒ වගේම domain එක. ඉතින් මම ඊළඟ tutorial එකකින් කතා කරනවා කොහොමද අපි ඒ දෙක link කරගන්නේ. ඒ වගේම එතනින් එහාට කොහොමද WordPress අපි server එකට install කරගන්නේ. ඒ ටික අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකකින් ගොඩක් දුරටම කතා කරේ web hosting ඒ වගේම domain එකේ prices ගැන. ඉතින් ඔයා කැමති එකක් select කරගන්න පුළුවන්. අමතක කරන්න එපා මාව subscribe කරන්න. ඒ වගේම මාව follow කරන්න Instagram, ඒ වගේම Facebook.
ඉතින් මගේ ටෙලිග්‍රෑම් ගෲප් එකට ජොයින් වෙන්න ඔයාලා කැම්ප් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ සම්බන්ධව හරි කිසියම් ඕනම දෙයක් සම්බන්ධව ප්‍රශ්නයක් තියෙනවා නම් ටෙක්නොලොජි සම්බන්ධ ඕන දෙයක් ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ channel එකට දාන්න මම දන්න දේවල් ඔයාලට ඔක්කොම කියලා දෙන්නම් ඊළඟ වීඩියෝ එකකින් ඊළඟ මේ ටියුටෝරියල් වීඩියෝ එකකින් ඉක්මනට මම හමු වෙන්නම්